සුබ දවසක්. අද අපි ඔටෝස්ෆියර් හරහා බලන්න යන්නේ ටැක් සිස්ටම්ස් ලා හඳුන්වා දීලා තියෙන අලුත්ම ලෙදර් කෙයාර් ප්‍රොඩක්ට් එක ටැක් සිස්ටම්ස් ඇකියුට් සෙන්ස්. අපි මේ ප්‍රොඩක්ට් එකත් එක්ක ටෙස්ට් දෙකක් කරන්න යනවා. අපි මේ ටෙස්ට් එකේදී කරලා බලන්නේ සීට් එකේ උඩට මොන හරි කෙමිකල්ස් වැටුණොත්, අපි සරලව කිව්වොත් කෑම බීම මොන හරි අපේ අතින් වැටුණොත්, ස්පෙෂලි මේක ලෙදර් බේජ් කලර් නැත්නම් ලයිට් කලර් සීට් එකක් නම් බොහෝ දුරට අපි දන්නවා සීට් එකේ සර්ෆේස් එක ස්ටේන් වෙන්න පුළුවන්. ඒ හන්ද තමයි සාමාන්‍යයෙන් මේ ලෙදර් ට්‍රීට්මන්ට් එකෙන් කෙමිකල් රිපෙලන්ට් කෝටිං එකක් ඇත්තටම සාමාන්‍යයෙන් හැදෙනවා ලෙදර් එකේ සර්ෆේස් එකේ උඩ. ඒක අපි දැන් මේ වෙලේ ටෙස්ට් කරන්න බලන්න යනවා අපි වතුර ස්ප්‍රේ කරලා. ඔයගලන්ට එතකොට ඒකේ වෙනස බලා ගන්න පුළුවන් ට්‍රීට්මන්ට් එක කරන්න කලින් තිබ්බ විදිය සහ පසුව. ඔයගලන්ට බලා ගන්න පුළුවන් හරිම ලේසියෙන් අපිට පිහින්න කරන්න පුළුවන් මේ කෙමිකල් එකක් මොන හරි සීට් එකේ උඩට වැටුණා. මේ ටෙස්ට් එක අපි බලන්න යන්නේ වාහනය අපි කාලයක් පාවිච්චි කරනකොට අපි දන්නවා සාමාන්‍යයෙන් ලෙදර් එක ඩ්‍රයි වෙන්න පුළුවන් සහ හිරු එළියත් එක්ක අවර්ණය වෙන්න පුළුවන්. මේ ටෙස්ට් එකේදී අපි ඇකියුට් සෙන්ස් එක ඇප්ලයි කරනකොට අපිට බලා ගන්න පුළුවන් ලෙදර් එක ආපහු අර තිබ්බ තත්ත්වයට ගේන්න පුළුවන් සහ හොඳ රිච් ලුක් එකක් සහ ෆිනිෂ් එකක් අපේ ලෙදර් එකට දෙනවා. ටැක් සිස්ටම්ස් ඇකියුට් සෙන්ස් එක ගැන තව තොරතුරු දැනගන්න අවශ්‍ය නම් අපිට ඩිරෙක්ට්ලි DM කරන්න නැත්නම් අපේ පහළ තියෙන නම්බර්ස් වලට කතා කරන්න. ස්තුතියි.